අයිවන් හැමෝටම අද ්ලොග් එක වෙනද වගේ ප්ලෑන් කරලා කරන එකක් නෙමෙයි. මොකද කියනවා නම් ෆ්ලයිට් කැන්සල් වෙලා එයාපෝර්ට්වල දවස් ගණන් ඉඳලා හරි අමාරුයි වැකේෂන් වලට ලංකාවට ආවිදිය මේ. මුලින්ම කියන්න ඕනේ අපි එයාපෝර්ට් එකේ දවස් තුනක් විතර කට්ට කාලා ෆ්ලයිට් රීරූට් කරගෙන කොහොම හරි ස්තාන්බුල් වලට ආවා. ඉස්තාම්බුල්වල ඉඳලා අපි ඊළඟට යන්නේ මාලෙවලට. හැබැයි අපිට මාලෙවලදී හිතුව නැති විදිහට මාලෙවල වන් ඩේ ට්‍රිප් එකක් හම්බ වෙනවා. මොකද කියනවනම් අපි ඊළඟට ලංකාවට යන්න තියෙන ෆ්ලයිට් එක තියෙන්නේ අපි ලෑන්ඩ් කරන දවසේ නෙමෙයි ඊළඟ දවසේ නිසා, ඒ කියන්නේ පහු වෙනද නිසා අපිට මාලෙවල එක දවසක් ගත කරන්න අවස්ථාව හම්බ වෙනවා. ස්කැනින් ගොඩක් ලස්සන රටක්. ඒවගේම තමයි මෙහි ඉන්න මිනිස්සු ලංකාවේ අය වගේමයි. ඒවගේම තමයි ලංකාවේ තියෙන ආයතන, එහෙම නැත්නම් BOC එක, මීඩියා වගේ ආයතන ගොඩක් අපිට මෙහෙදි දකින්න පුළුවන් වෙනවා. පුංචි දූපත් වලින් පිරිච්ච ලස්සන රටක් තමයි මොල්ඩෝස් මාලවල මොකද උනේ කියලා අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. එතකන් වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයාර් කරන්න.